ආයුබෝවන් MR Kitchen YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් ඔයාලට ගොඩාක් වැදගත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම කියලා දෙන්න හදන්නේ විශේෂ ඔම්ලට් එකක් හදන විදිහ. ඇතර මේ ඔම්ලට් එක ගොඩාක් රසවත්, ඒ වගේම ඉතාමත් ඉක්මනින් අපිට හදා ගන්න පුළුවන්. අපි වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් කියනවා ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් දැන්ම subscribe කරන්න. දැන් අපි බලමු අපේ ඔම්ලට් එක හදන්න අපිට මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මම මේ ඔම්ලට් එක හදන්න බිත්තර 3ක් පාවිච්චි කරනවා. ඒ වගේම මිරිස් කුඩු තේ හැඳි භාගයක් පාවිච්චි කරනවා. මිරිස් කුඩු හෝ ගම්මිරිස් කුඩු ඔයාලට රස අනුව එකතු කරගන්න පුළුවන්. ලුණු කුඩු තේ හැඳි භාගයක් ඕනේ. ඒ වගේම බිය ලුණු ගෙඩියක් මේ විදිහට හීනියට කපාගෙන තියෙනවා. මෙතන තියෙනවා බටර් මේස් හැඳි 4ක් රත් කරගෙන තියෙනවා. ඒ වගේම ඉඟුරු සුදු ලුණු පේස්ට් එකෙන් තේ හැඳි භාගයක් ඕනේ. තව මේ ඔම්ලට් එක ගොඩාක් රසවත් කරන්න මම පාන් පෙති 4ක් පාවිච්චි කරනවා. මේ ටික තමයි අපේ රසම රස ඔම්ලට් එක හදන්න අපිට අවශ්‍ය වෙන්නේ. අපි දැන් බලමු කොහොමද අපේ ඔම්ලට් එක හදන්නේ කියලා. දැන් මම මුලින්ම කරන්න යන්නේ අපේ පාන් පෙති 4 කොටු කපා ගන්නයි යන්නේ. මෙන්න මේ විදිහට පොඩි කොටු වලට කපා ගන්න. මම දැන් කපාගත්ත පාන් ටික මේ වගේ පැත්තකින් තියාගන්නවා. දැන් මම බිත්තර 3 බීට් කරගන්නයි යන්නේ. දැන් බිත්තර ටික මේ වගේ කඩාගෙන බෝල් එකකට දාගන්නවා. මුලින්ම බිත්තර 3ම එකපාර කඩා ගන්න එපා. වෙන වෙනම කඩලා බලලා බෝල් එකකට දාගන්න. මොකද නරක් වෙච්ච බිත්තර තියෙන්න පුළුවන්. දැන් මම බිත්තර ටිකට ලුණු තේ හැඳි භාගයක් දාගන්නවා. ඒ වගේම ඉඟුරු සුදු ලුණු පේස්ට් එකනොත් තේ හැඳි භාගයක් දාගන්නවා. දාලා මම දැන් බිත්තර 3 බීට් කරන්නයි යන්නේ. ඔයාලට මෙතන බීටරයක් නැත්නම් බෙන්ඩර් එකක් තියෙනවා නම් බෙන්ඩරේ උනත් දාලා මේ වැඩේ කරගන්න පුළුවන්. මේ විදියට හොඳට මම දැන් බීට් කරගන්නවා. මම විනාඩි 4ක් වගේ තමයි බීට් කරගත්තේ බිත්තර 3. මෙන්න මේ වගේ හොඳට පෙනෙනකන් අපේ බිත්තර ටික බීට් කරගන්න ඕනේ. හරි, මම දැන් බිත්තර ටික බීට් කරගෙන ඉවරයි. දැන් මම අපේ ඔම්ලට් එක දාන තැටියට හොඳට මේ වගේ බටර් ටිකක් ගා ගන්නවා. දැන් මම ලිප පත්තු කරන්න යන්නේ. ලිපේ ගින්දර ඉතාමත් අඩුවෙන් තියාගන්න. දැන් මම තැටිය මේ වගේ ලිපෙන් තියාගන්නවා. පොඩ්ඩක් රත් වුණාට පස්සේ අපිට පුළුවන් අපි බීට් කරගත්ත බිත්තර ටික මේ වගේ තැටියට දාගන්න. මේ වගේ ඔක්කොම ටික තැටියට දාගන්න. මෙතනදී ඔයාලට කියන්න තියෙන වැදගත්ම දේ තමයි අපි බිත්තර ටික බීට් කරපු ගමන් තැටියට දාගන්න ඕනේ. වැඩි වෙලාවක් අපි බිත්තර ටික බීට් කරලා එළිය තියාගන්නේ නැහැ. දැන් මම කපාගත්ත ලුණු ටික මේ වගේ උඩින් දාගන්නවා. හැමතැනටම යන විදිහට ලුණු ටික දාගන්න. මෙන්න මේ වගේ. දැන් අපි ලුණු ටික දැම්ම ගමන් අපි කපාගත්ත පාන් ටිකත් මේ වගේ උඩින් දාගන්නවා. හැමතැනටම යන විදිහට පාන් ටිකත් මෙන්න මේ වගේ දාගන්න. දැන් පාන් ටික දාලා පොඩ්ඩක් මෙන්න මේ විදිහට අපි එකතු කරන්න ඕනේ. මෙන්න මේ වගේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට එකතු කරගන්න. දැනුත් ලිපේ ගින්දර ඉතාමත් අඩුවෙන් තියාගන්න. දැන් මේ විදිහට මම විනාඩි 3ක් වගේ ලිපේ තියාගන්නවා. දැන් අපිට පුළුවන් වටේටම යන විදිහට බටර් ටිකක් දාගන්න. මේ ඔම්ලට් එක ඇතරම හදන්නේ ගොඩක් බටර් දාලා. මොකද ගොඩක් බටර් දාන්නේ මේ ඔම්ලට් එකට බටර් දැම්මම තමයි ගොඩක් රසවත් වෙන්නේ. මේ විදිහට පොඩ්ඩක් බලන්න ඔම්ලට් එක කර වෙනවද කියලා. දැන් අපිට පුළුවන් අපි ගම්මිරිස් කුඩු ටිකක් දාගන්න. ගම්මිරිස් කුඩු හෝ ඔයාලට මිරිස් කුඩු පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම හරියටම විනාඩි 3කට පස්සේ අපේ ඔම්ලට් එක ලිපෙන් බාගත්තා. දැන් තව තැටියක් ලිපේ තියලා බටර් ටිකක් මේ වගේ දාගන්න. ටිකක් වැඩිපුර බටර් දාගන්න. දැන් අපේ ඔම්ලට් එක මෙන්න මේ විදිහට අපි තැටියකට මාරු කරගන්න ඕනේ. මෙන්න මේ වගේ තැටියකට මාරු කරලා අපි බටර් දාගත්ත තැටියට දාන්න ඕනේ පාන් තියෙන පැත්ත. මෙන්න මේ විදිහට දාගන්න. පොඩ්ඩක් පාන් ටික අපි කර ගන්න ඕනේ. එතකොට තමයි මේ ඔම්ලට් එක ගොඩක් රසවත් වෙන්නේ. ආයි මේ වගේ බටර් ටිකක් දාගන්න. මේ වෙලාවෙත් ලිපේ ගින්දර අඩුවෙන් තියාගන්න. දාලා පොඩ්ඩක් මෙන්න මේ වගේ තද කරගන්න. මෙන්න මේ විදිහට. දැන් ඔයාලට විනාඩි 3කට පස්සේ ආයි මේ විදිහට පොඩ්ඩක් බලන්න පුළුවන්. දැන් පාන් ටික ගානට කර වෙලා තියෙනවා. දැන් මම ලිප ඔෆ් කරගන්නවා. දැන් මේ තියෙන්නේ අපි හදාගත්ත අපේ විශේෂ ඔම්ලට් එක. බලන්න හරිම ලස්සනයි. දැන් මම ඔම්ලට් එක මෙන්න මේ විදිහට කපා ගන්නවා.
ඇත්තටම මේ වෙලාවේ හොඳ සුවඳක් තියෙනවා. කේක් එකක වගේ සුවඳක් තියෙන්නේ මොකද අපි වැඩිපුර බටර් පාවිච්චි කරපු නිසා. මේ බලන්න හොඳ සොෆ්ට් එකට තියෙනවා. මේ ඔම්ලට් එක ගොඩාක් රසවත්. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයාලා හදලා බලන්න. ඔයාලට මගේ වීඩියෝ එකෙන් යම් දැනුමක් ප්‍රයෝජනයක් ලැබුණා නම් අනිවාර්යයෙන් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවෝ අතර share කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක නැරඹුවාට බොහොම ස්තුතියි.